පවන් අත්ත වෙහෙර බිමේ කහවත ජන රැලි අස්සේ පාට පාට පිල් බෙදිලා යයි NGO නඩ අස්සේ. අනුශාසන කරනු මිසක වඩිනු රිසිද ඒ ඔස්සේ කසාවතේ ගරුත්වයයි මේ වාගෙන් පසු බැස්සේ. සමහර අපේ හිමිවරුනට බණ දෙසන්න නෑනේ ටයිම්, ඒ තරමට රාජකාරි වේදිකාවේ ඇත මීටින්. මල ගෙදරට පිරිත් ගෙයට වඩමන්නද අනේ කොයින්, ගමේ පන්සලෙන් ටික ටික දායකයන් වෙලා අයින්. බුදු දහමයි කහ සිවුරයි තුල තියෙන අභිමානේ තමයි මෙරට හෙළයට ඇති ඉතා වටින වරදානේ. ගම පන්සල වැව දාගැබ පින්වතුනි අවසානේ යුද පිටියක් කරන්නටයි NGO නඩයට ඕනේ..